Mangi naman sandali ang sika. Ape palinci me. Mangi naman sandali ang sika. Mampadinci lipine me dahatra kanu bandar gan pay mandua. Me ape di ape jiwa ni podi match punci mati ke derega. Dar punci dar pati ikut tinna ape ta. Me hari boh mama orang tama jiwa tenne mahatya kuli wede kala tama jiwa tenne. Mati ke dari inna marui, dusi eva di nama, dua ta cuti ekena ta, dusi eva di nisa ya leda tu na hembir sa ya mih ada nama, ni wester ta temen nama, awu ta kara nama geval dorval, inna marui, eti ting inna mahatte ada hari rasa agaknya kuli wede kala dama jiwa tenne, apa itu? Nah, amma lagi ke dera kereta mai toilet asyik dera mai yanne. Amma lagi sih kereta mai api pavicir kerana, ya allah tu jen kar dera aku agi dia no jen ni terus api hamil di sini pavicir kan nabe ane. Asyik dia khada kan nama roi me ad me tiada tete ke kuliah dega le dah. Di ni dah jiwit dega tegaran ne gen poli babat kem hamil deh me endum melne hamil deh me di ni dah jiwit kuliah dia entah mai keragaan ne. Masih kira khadaga nama orang, entah dem. Cuti ekena ada, naya cuti ekena elia itu damai, yanne ada dam berpodi ini. Orang tu, mak ibu bapa orang tu dekah mara kene. Ya goda cuti, abimati inna ya gede mati gede abimati ya nama orang. Dua sih ni sah, seminti bat, seminti kote akal gana pas ya apa itu. Kena dengan masih kira khadaga nama orang pas itu mak nebdo. Masih kira khadaga nama pas itu mak naya se. Ariam. Deng amma lagi terutama yang ni. Eh, men. Bisne agne, unah di tinggal dat cara dera agne ni terapi dah mesti kila khada agne tu nama. Hama dah ame ekade ane maru ini. Mana puluh ane mesti kila khada la deng ni kila la na. Oh. Mangi nama Vatsala Sandamali, mangi ni mahavilacci, me dah hati kanu bandar gam bema dua, me dah hati kanu bandar gam bema dua, me atta me kuat, me apit vesikiliakne, vesikiliak kada ganone, mahatya ada mahatya govi tengkaranne, lamai dengne kino, khatu me di ge kejiwa tenne, ade elhoya gan bohmu maruing. Apa tu malah puluan na malah udah wakkan keli lah sih na puluan na ngapit toilet tegak kada dende amma lagi toilet tegak sama yang ni ala kahmati na akmati toilet tegak yang mana itu ting keran dia na lama itu na tegak jiwa dende mana wahin wahin kuda me teme nama me bawa orang tuai hulang kagih buat teme tu hati kok kuma udah anama bawa orang tuai li dal tamai me dia ni mahal itu Sekarang ni kok kamu lagi tiada apa? Wahinu kuda. Toilet tak khada agan dah sambil nak betul. Apa itu toilet tak khada agan tu? Bidiak naya mahatya. Baba lagi ya kini. Baba lagi ni kini. Eden pergi kini sekolah nama. Ini rasa agak naya terima kuat. Kadewela hoya agan ini boh mama arwe. Bobo tu malah tu. Kaki agak naya mahatya. Ada gowitan tamak kerana. Lagi ni memkad. Mata puluan nama masih kelia khada dengi kita tamak hilal. Nimali Takshila, mama ini dah hatre kanu bandar agama. Api ting, hina amarun tama jiwa tenne. Mahatya kuli weda kerala tama
ඉන්නේ පොඩි එකනට කිරි එකක්වත් ගන්න තරම් තත්ත්වයක් නැහැ. හරිම අමාරුයි. ගෙදර උනත් හුළං ගහනකොට වහලේ උසන්න හරි පුළුවන්. වැස්සට තෙමෙනවා, පොඩි එකනට සීතල එනවා. එන අමාරුවෙන් තමයි ජීවත් වෙන්නේ. කොයි වෙලාවෙ ගියේ කඩන වැටෙයිද දන්නේ නැහැ. අපිට යන්න එන්න ටොයිලට් එකකුත් නැහැ. අම්මලා ගෙදර තමයි යන්නේ. එයාලා කියන්නේ නැහැ ඉතින් යන්න එපා කියලා. අපිත් එහෙන අකමැති. එහෙම ඉතින් ඔක්කොමලා එකට යනවට අපි අපේ සල්ලි ටිකක් අඩුයි. ඉතින් ජීවත් වෙන්නේ බොහොම අමාරුවෙන්. අපිත් ආසයි ඉතින් එහෙම ටොයිලට් එකක් තියෙනවා නම්, ගෙයක් දොරක් තියෙනවා නම්. අම්මලා ගෙදර තමයි යන්නේ. එහෙම කියන්නේ නැන්නේ. ඉතින් කියනවත් ඇතිනේ දන්නේ. ඉතින් අපි කියලා නැහැ එහෙම. ටොයිලට් එකක් හදලා දෙනවා නම් තමයි ඉතින් සර්ලට කියන්නේ. ඉතින් නම දිල්සන්, අපි ඉන්නේ 14 කණුව බණ්ඩාරගම. හරි, 14 කණුව බණ්ඩාරගම තමයි පදිංචිය. අපිට ඉතින් මේ අපි ගොඩක් දුෂ්කරව තමයි ජීවත් වෙන්නේ. අපිට හරියට කුලිය වැඩක් කරගන්න විදිහක් නැහැ. මේ තියෙන ආර්ථිකත් එක්ක ඔය ඉඳරිල්ල කුලිය වැඩක් කරනවා. ඒකට රුපියල් 1500 ගත්තාම ඒකට ගන්න බඩු වලින් අපිට මේ ඉතුරු දේවල් කරගන්න විදිහක් නැහැ. අපි ගොඩක් දුෂ්කර තමයි ජීවත් වෙන්නේ. අපිට යන්න එන්න ටොයිලට් පහසු ගන්න නැහැ. ඒතර ඉන්න හිටින්න හරියට ගෙයක් දොරක් නැහැ. මේ පොඩි දරුවත් එක්ක තමයි අපි ජීවත් වෙන්නේ. මේ හයිය හුලං හැමෙද්දි මේ වහලේ උස්සන්න බලනවා. ගොඩක් අපහසුතාවලට පත් වෙනවා. මම ඉතින් පිරිමෙක් හින්දා මට කැලේට හරි ගිහිලා ඒ දේවල් ඉටු කරගන්න පුළුවන්. මගේ වයිෆ් ලොකු වයසක් නැහැ, අවුරුදු 22යි. ඉතින් එයාගේ දරුවට තමයි මේ යන්න අපහසුතාවේ. අම්මලාගේ ටොයිලට් එක තියෙනවා, ඒකට තමයි යන්නේ දැනට. ඒකට ගියාට ඉතින් ඒ කට්ටියත් හැමදාම කැමති වෙන්නේ නැති. ඉතින් මොන හරි කියනවා. මගේ ඉල්ලීම මේ වෙලාවේ ටොයිලට් එකක් හදලා දෙන්න කියලා තමයි පොතුමලයි මම ඉල්ලන්නේ. මේ කාගේද ටොයිලට් එක? මේක අම්මලාගේ ටොයිලට් එක. මේක ඔයගොල්ලන්ට අපි පාවිච්චි කරන්නේ. මේකටද ඔයගොල්ලන් යන්නේ? ඔව්. මේ ටොයිලට් එක හරියට පාවිච්චි කරන්න පුළුවන් තත්ත්වයක නෙමෙයි තියෙන එකත් මේ අපලංග වෙලා තත්ත්ව තමයි තියෙන්නේ. මේක අම්මලාගේ ටොයිලට් එක? ඔව්. ඒක හරියට වහලයක් නැහැ. මේක තුලංග හදින්න ඉන්න බයයි. මගේ නම ආරෙම් ආර්යවති. ලිපිනේ 1490 බණ්ඩාරගම පේමඩුව. අපි දැන් පදිංචි ස්ථීරව පදිංචිලා ඉන්නේ මේ බණ්ඩාරගම ප්‍රදේශයේ තමයි. ග්‍රාම සීමාව වසම කරනවා 371 තුරාණ නවෝදාගම. අපි ඉතින් ගොඩක් අමාරුවෙන් තමයි ජීවත් වෙන්නේ. හරිම දුප්පත්. රස්සාවක් නැහැ ළමයින්ටත් මටත්. කුළු වැඩ කරලා තමයි අපි ජීවත් වෙන්නේ. ඒ වගේම මමත් මේ ළඟදී අසනීප වුණා. මගේ අතකුයි කකුලකුයි පණ නැති වුණා. ඊට පස්සේ ගොඩක් ණය වුණා බෙහෙත් හේත් කරන්න. දැන් ඉතින් ඒව ගෙවා ගන්න මම මේ රාගම ඉස්පිරිතාල තමයි වැඩ කරන්නේ. සාතු සේවය තමයි කරන්නේ. අදත් මේ ක්ලිනික් ගිහිල්ලා ආවේ. එතකොට අම්මලා දැන් වැසිකිලියක් නැද්ද? වැසිකිලි ඔය තියෙන වැසිකිලිය තමයි. ඒකට ඉතින් හරිම අපහසුයි යන්න. මමත් අසනීපේ ඉඳලා ඉතින් ඒක කඩා වැටලා ඒක හදා ගන්නවත් තත්ත්වයක් නැහැ සර් අපිට. කඩන් වැටලා. ඔව්. පාවිච්චි කරන්න බැරි තත්ත්වයේ තමයි තියෙන්නේ. ඉතින් කරන්න දෙයක් නැති ඉන්නා. ඉතින් ඒකට තමයි කට්ටිය යන්නේ. කී දෙනෙක් ඉන්නවද පවුලේ අම්මලාගේ? පවුලේ ඉන්නවා දැනට ඉන්නේ මායි බාල පුතයි. අනිත් පුතාලා බැඳලා ඉන්නේ. එයාලට රස්සාවල් නැහැ. කුලී වැඩ කරලා තමයි ජීවත් වෙන්නේ. මගේ බාල පුතා රස්සාවක් කරා ඩයලොග් එකේ මං අසනීප වුණාට පස්සේ එයා තමයි මට සාත්තුවට හිටියේ. මාස දෙකක් තුනක් එයා මගේ ළඟ ඉන්නකොට ඒ රස්සාව නැති වුණා. දැන් පුතාට රස්සාවකුත් නැහැ. එයාත් ඊට පස්සේ ගාමට එක වැරට යනවා. පඩියක් හරියකට නැහැ. මදි හින්දා තමයි බෙහෙත් තෙත් ගන්න මාමත් ඔය වැරට යන්නේ. විදිහක් ඇත්තෙම නැහැ. මගේ ඉල්ලීම නම් ඉතින් අපිට ওই ටොයිලට් එකක් හදාගන්නත් මේ ගේට් ටිකක් තව
දියුණු කර හදා ගන්න උදව්වක් දුන්නා නම් ඇති මොකද මේ හම්බ කරන ඒවා මගේ බෙහෙත් හේත් වලට මදි වියදම ඒ හින්දා තමයි මාත් මේ අසනීපෙන් ගිහිල්ලා ඔය වැඩ කරලා කීයක් හරි හොයාගෙන ඉන්නේ මේක දෝකලම් පාවිච්චි කරන ටොයිලට් එකක් මේ ඔව් මහත්තයා ඔය ටිකක් පාවිච්චි කරන්න වෙහිකාට එහෙම යන්න බෑ වතුර පිරෙනවා මේක දුවලා පාවිච්චි කරන ටොයිලට් එක ඔව් මහත්තයා මේක තමයි පාවිච්චි කරන්නේ මේ ටොයිලට් එක ඔව් මේකට වහලයක් දොරක් එහෙම නැද්ද මේ? වහල කිත් නෑ, දොරක් කිත් නෑ, ඒක කරගන්න තරම් තත්ත්වෙකුත් නෑ. දැන් කාලේ බඩු කීයේද මේ අසනීප වෙච්ච හින්දා ණය වුණා. ඒ ණය ගෙවන්න තමයි මහත්තයෝ මාත් ඔය කියලා ටික ටික රුපියල් 10,000 15,000 ණය ගෙවන්න. ඉතින් මේ වගේ වැඩක් කරගන්නවත් තත්ත්වයක් නෑ. ටොයිලට් එක හදාගන්න දෙයක් නෑ. තත්ත්වෙට වැටලා ඉන්නේ. මගේ නම ජීකේ චන්ද්‍රිකා දිදුක්සේ ජයවර්ධන 14 කනුව බණ්ඩාරගම මට තමයි ටොයිලට් එකක් නැහැ මං අම්මලාගේ ටොයිලට් එකට තමයි යන්නේ අපි මහත්තයා කුලී වැඩ කරන්නේ මේ හැමදාමත් කුලී වැඩ නැහැ ඒ ගේන එක ඉතින් දරුව තුන් දෙනයි මායි මහත්තයා ජීවත් වෙනකොට මේ ඉතුරුක් වෙන්නේ නැහැ ඉතින් ටොයිලට් එකක් හදාගන්න පුළුවන් තරමක මට්ටමක නෙමෙයි ඉතින් අපි දැන් ඉන්නේ බබාලා තුන් දෙනෙක් ඉන්නවා දෙන්නෙක් යනවා දෙන්නෙක් යනවා මහත්තයා කුලී වැඩට තමයි තියන්නේ සර් අපිටම කියලා නැහැ අම්මලාගේ එකට තමයි අපි යන්නේ එහෙම නම් මුකුත් කියන්නේ නැහැ ඉතින් ඒකට තමයි ඉතින් යන්නේ ඔව් පුළුවන් නම් ඉතින් ටොයිලට් එකක් හදලා දෙන්න කියලා තමයි ඉතින් ඉල්ලන්නේ කළු ආකාසේ ඕ